සුබ දවසක් කියලා පිළිගන්නවා ත්‍රිබෝ channel එකත් එක්ක එකතු වෙන සියලු දෙනාටම. හොඳයි යාළුවනේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලට නොමිලේම මුදලක් උපයන්න පුළුවන් site එකක් එහෙම නැත්නම් ක්‍රමයක්. ඉතින් මේකෙදි ඔයාලට trust wallet එක use කරලා FIA protocol token තමයි මේකෙදි ඔයාලට earn කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලට දවසකට සාමාන්‍යයෙන් $0.50ක token හම්බෙනවා. ඉතින් මේ විදිහට මේ token ඔයා ගන්න නම් ඔයාලට අනිවාර්යයෙන්ම එහෙම නැත්නම් instant withdraw කරන්න නම් අනිවාර්යයෙන්ම ඔයාලට trust wallet එකක් තියෙන්න ඕනේ. ඒ වගේම trust wallet එකක් නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මගේ පහත description එකේ මම පහත comment section එකේ trust wallet එකක් නිවැරදිව කොහොමද හදන්න කියලා වීඩියෝ එකක් දාලා තියෙනවා. එහෙම නැත්නම් link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහලා ඔයාලට වීඩියෝ එක බලලා සාමාන්‍යයෙන් නිවැරදිව ඔයාලට trust wallet එකක් හදාගන්න හැකියාව ලැබෙයි. ඒ වගේම අපි airdrop සම්බන්ධව එහෙම නැත්නම් අලුතෙන් එන airdrop එහෙම නැත්නම් token සම්බන්ධව මම වෙනම Telegram channel එකකුත් නිර්මාණය කරලා තියෙනවා. ඒ Telegram channel එකෙත් link එක මම පහත description එකේ වගේම පහත comment section එකේ දාලා තියෙනවා. ඒක නිසා ඔයාලා සාමාන්‍යයෙන් අලුතෙන් එන token එකතු කරන්න කැමති කෙනෙක් නම් එහෙම නැත්නම් යම්කිසි මුදලක් උපයන්න කැමති කෙනෙක් නම් ඔයාලට Telegram channel එකට join වෙන්නත් හැකියාව තියෙනවා. හොඳයි යාළුවනේ අපි යනවා වැඩි කතා නැතුව වීඩියෝට ගිහිල්ලා මෙන්න විදිහට මේ FIA photo token අපේ කොහොමද මේ trust wallet එකට නිවැරදිව instant withdraw කරන්න කියලා මේ වීඩියෝ එකේ අපි කතා කරනවා. ඒක නිසා වීඩියෝට ගිහිල්ලා වැඩි විස්තර කතා කරමු. ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා තාමත් ත්‍රිබෝ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් පහත් දැක්කන subscribe button එක click කරලා අපිව subscribe කරන්න. ඒ වගේම පහතින bell icon එක කරොත් තමයි අපි මේ විදිහට වීඩියෝක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි යාළුවනේ අපි එනවා වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ ඔයාලට මම වීඩියෝ එක පටන් ගත්තේම කිව්වා අලුතෙන් එන airdrop සම්බන්ධව මම වෙනම Telegram channel එකක් දැනටවත් නිර්මාණය කරලා තියෙනවා කියලා. ඒ වගේම ඔයාලටත් ඒ Telegram channel එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ Telegram channel එකේ link එකත් මම පහත description එකේ වගේම පහත comment section එකේ මම pin comment වශයෙන් දාලා තියෙනවා. ඔයාලා මෙන්න මේ විදිහට Telegram channel එකට join වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට post එකක් බලා ගන්න පුළුවන් වෙයි. අන්නේ post එකේ ඔයාලට මෙන්න විදිහට මේ copy and sign up කියලා මෙන්න විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න විදිහට address එකක් බලා ගන්න පුළුවන්. අන්නේ address එක උඩ මෙන්න විදිහට touch කරගන්න පුළුවන් ඉස්සෙල්ලාම. ඒ විදිහට touch කරාට පස්සේ ඔයාලට මෙන්න විදිහට copy කියලා බටන් එකක් බලා ගන්න පුළුවන් වෙයි. අන්නේ copy කියන බටන් එක ඊළඟට touch කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ trust wallet එකට යන්න පුළුවන්. මම දැන් මෙන්න විදිහට trust wallet එකට යනවා. ඒ විදිහට ඔයාලා trust wallet එකට ආවට පස්සේ ඔයාලට මෙන්න විදිහට D app කියලා එකක් බලා ගන්න පුළුවන්. යන්නේ විදිහට D app එක දැන් ඊට පස්සේ අපි touch කරගන්න ඕනේ. ඊට පස්සේ ආට උඩින් මෙන්න විදිහට search කරන icon එකක් ගේ යන්නේ search කරන icon එක ගාව ඔයාලට මෙන්න විදිහට paste කරගන්න පුළුවන්. අතනින් අපි copy කරන් ආපු මෙන්න විදිහට මේ site එකේ link එක. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට මෙතනින් මෙන්න විදිහට ඒ site එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න විදිහට මේ FIA protocol token එක claim කරන තැනට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම කළ යුතු දෙයක් තියෙනවා. මේකේදී ඔයාලා network එක අනිවාර්යයෙන්ම මේකේදී මෙන්න මේ විදිහට BNB එහෙම නැත්නම් ස්මාර්ට් චේන් එකට දාගන්න ඕනේ මෙන්න මේ විදිහට. මම දැන් මෙන්න විදිහට ස්මාර්ට් චේන් කියන එක ටච් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මෙතනිනුත් MetaMask කියන එක මෙන්න විදිහට සිලෙක්ට් කරගන්න ඕනේ ඊළඟට. ඊට පස්සේ ඔයාලා මෙන්න විදිහට connect කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. අන්නේ බටන් එක මෙන්න විදිහට ටච් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න විදිහට මේ site එක load වෙනවා පෙන්නයි. ඊට පස්සේ ඔයාලා ඉස්සල්ලාම කරන්න තියෙන්නේ මෙන්න විදිහට මේ reward කියන එකට යන්න ඕනේ අපි. මම දැන් මෙන්න විදිහට reward එකට යනවා. ඒ විදිහට reward එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි. claim FIA now කියලා එකක් තියෙනවා. ඔයාලා මෙන්න විදිහට daily claim කරාට පස්සේ you has claim today කියලා මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට FIA token balance එක මෙන්න විදිහට එකක් විදිහට පෙන්නයි. ඉතින් මේ විදිහට ඔයාලට කැමති trust wallet ප්‍රමාණයකින් ඔයාලට මෙන්න විදිහට දවස ගානේ මෙන්න විදිහට FIA token ඔයාලට මේකෙදී claim කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට withdraw කරගන්න පුළුවන්. withdraw කරන්නේ කොහොමද කියලාත් මම ඔයාලට මේකෙදී කියලා දෙනවා අනිවාර්යයෙන්ම. ඒ වගේම ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි දැන් මේකෙදී මෙන්න විදිහට 120ක් referral commission එකක් හම්බ වෙනවා. මේකෙදී ඔයාලට මෙන්න මේ referral link එක. ඒ කියන්නේ ඔයාගේ මෙන්න විදිහට ඔයාගේ referral link එකක් හම්බෙයි. අන්නේ referral link එක යාළුවන්ට share කරලත් ඔයාලට මෙන්න විදිහට 120ක bonus එකක් referral income එකකුත් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ දේත් කරන්න එහෙම කරලා ඔයාලට මේකෙදී token ප්‍රමාණය වැඩිපුර withdraw කරගන්න හැකියාවක් තියෙනවා. හොඳයි අපි ඊට පස්සේ බලමු මේ විදිහට අපි මේ කව් කරන FIA token instant withdraw කරන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් ඉස්සෙල්ලාම මෙන්න විදිහට මේ withdraw කියන එකට යන්න පුළුවන්. ඒ විදිහට ගියාට පස්සේ ඔයාගේ FIA token balance එක පෙන්නයි. දැන් මගේ token එකක් තමයි මම එක දවසකට claim කරේ. ඒක නිසා එකක් පෙන්නනවා. ඒ වගේම ඊට පස්සේ මෙන්න ඔයා පල්ලෙහාට ගිහිල්ලා FIA BEP 20 කියන එක මෙන්න මේ විදිහට ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගාව තියෙන amount එක දාගන්න පුළුවන්. මම දැන් මගේ token එකක් තියෙන නිසා මම දැන් මේ විදිහට 1 කියලා type කරා. ඊට පස්සේ මම දැන් මෙන්න විදිහට මේ withdraw button එක මෙන්න විදිහට ටච් කරගන්නවා.
ඒ විතර withdraw button එක touch කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඔයා ගාව අවම සාමාන්‍යයෙන් ඩෝර් 2.9ක withdraw free එකක් යනවා. ඒක නිසා ඔයාගේ අනිවාර්යයෙන්ම ඊට වඩා වැඩි ප්‍රමාණයක් තියෙන්න ඕනේ. ඒ විතර වැඩි ප්‍රමාණයක් තිබ්බොත් ඔයා හිතන්න දැන් මේකෙදී ඔයා ගාව ඩෝර් 5ක් විතර තිබ්බොත් එහෙම මේ විතර ඩෝර් 5න් 2.9ක් කැපිලා ඊතුරු withdraw එක ඔයාගේ trust wallet එකට එනවා. ඒක නිසා මේ විතර withdrawal එකක් දාන්නේ කොහොමද කියලා මම ඉස්සරහට අනිවාර්යයෙන්ම withdraw proof වලත් මේකෙදී මම screenshot එහෙම නැත්නම් withdraw proof මම අනිවාර්යයෙන්ම අපේ Telegram channel එකෙත් දානවා. එහෙම නැත්නම් මම අනිවාර්යයෙන්ම ඔයාලට withdrawal දාන එකේ withdraw video එකකුත් අනිවාර්යයෙන්ම ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේම ඔයාලට මෙන්න විදිහට මේ හම්බෙන token withdraw කරන්න හැකියාව තියෙන්නේ 2022 ජනුවරි 5 වෙනකන් විතරයි. ඒක නිසා අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට token එකතු කරගෙන තියාගෙන ඔයාගේ සාමාන්‍යයෙන් ඩොලර් 5ක විතර token එක වුණාට පස්සේ ඔයාලට withdrawal එකක් දාගන්න පුළුවන්. මම කිව්වා අනිවාර්යයෙන්ම ඔයාලට withdraw video එකක් ගෙන්නවා කියලා. ඒක නිසා අනිවාර්යයෙන්ම channel එකත් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඒ වගේම අපේ Telegram channel එකට join වෙන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඊවරම යටින් like එකක් දාගෙන යන්න. ඒ වගේම යටින් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා තාමත් ත්‍රිබෝ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැති කෙනෙක් නම් ඔයාලට පහත් තියෙන subscribe button එක click කරන්න පුළුවන්. ඒ වගේම පහත් තියෙන bell සලුවන එක කරොත් තමයි අපි මේ විදිහට වීඩියෝක් upload කරපු සෙනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු යමු. Thank you all of you.